ආයුබෝවන් සියලු දෙනාටම. ඉතින් අද ඕන දෙයක් නාලිකාව තුළින් අපි ඔයාලට බලාපොරොත්තු වෙන්නේ නිවසක් සහ ඉඩමක් පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගැනීමට දීමට තමයි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ උඩින් පිහිටා තිබෙන්නේ මේ විකිණීමට තිබෙන නිවස. මේ නිවස හරියටම පිහිටා තිබෙන්නේ මහනුවර තලාතුඔය ප්‍රධාන මාර්ගයට මුහුණලා. මේ ඔයාලට පේනවා ඇති මේ මාර්ගය. මේ ඒ වගේම තමා මේ නිවස පිළිබඳ වැඩිදුර විස්තරයක් සඳහන් කරනවා. මෙම නිවස දැනට අවුරුදු 40ක් 45ක් විතර පැරණි නිවසක්. මේ නිවසේ දැනට පදිංචියට සුදුසු වෙන තත්ත්වයේ තියෙන බව නිවෙස් හිමියා පවසනවා. ඒ වගේම මේ නිවස වහලය කොටසක් ඒ වගේම තමයි ස්ලැබ් එක කොටසක් ලෙස තමයි දාලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මේ උඩ තට්ටුවට යනකොට මේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ කොටස වහලේ කොටසක් සහ ස්ලැබ් එක කොටසක් තිබෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ උඩට ආවහම උඩ තත්ත්වයත් ඒ වගේම මේ මෙම ඉඩමේ තව පිටුපසට ඉඩ තිබෙනවා. ඔය පේන්නේ ඔය ටැංකියට එහින් පේනවා ඔයාලට පේනවා ඇති මේ ඉඩමේ ඉතිරි කොටස තිබෙනවා. නිවස ඇතුළත විස්තර සඳහන් කරනවා නම් කාමර තුනකුත් කිචන් ඒරියා එකක්, ඩයිනින් රූම් එක, බාත් රූම්, ඒ වගේම තමයි ඔයාලට මේ නිවස පිළිබඳ තව වැඩිදුර විස්තර ලබා ගන්න නිවෙස් හිමියාගේ දුරකථන අංක සඳහන් කරලා තිබෙනවා මේ වීඩියෝ එක අවසානයේ. කිසිම මැදිහත් ගාස්තුවක් නොගෙවා ඔයාලට මේ ඒ කියන්නේ බ්‍රෝකර් ෆීස් එකක්, කිසිම බ්‍රෝකර් ෆීස් එකක් නැතුව මේ ඔයාලට ඩිරෙක්ට් නිවෙස් හිමියා සමග සම්බන්ධ වීමෙන් දුරකථන මාර්ග ඔස්සේ සම්බන්ධ වීමෙන් ඔයාලට වැඩිදුර විස්තර මිල මුදල් නිවස පරීක්ෂා කිරීම යන දේවල් ඔයාලට කෙලින්ම කරගන්න පුළුවන්. ඉතින් මේ නිවසේ තක්සේරු වටිනාකම සඳහන් කරන්නේ කෝටි එකහමාරක්. ඔයාලට මේ නිවෙස් හිමියා සමග ඩිරෙක්ට් සම්බන්ධ වීලා ඔයාලට මිල මුදල් ගණන් තව දුරටත් සාකච්ඡා කරගන්න පුළුවන්..